කියලා මට තේරුණා. You know my dear Suddha. Okay? You take the taxi. Grigoris Mudalari is Karawala have. And jump. And public lavatory have. මොනවද බං මේ කියවන්නේ? ඒ යන්න ඕන තැන කියලා දෙනවා. Okay? And there Asilin නැන්දගේ vegetable ලෑල්ල have. And Yes. jump in the wetting. Okay? පොඩ්ඩක් මේ මනුස්සයාට ඒවා තේරෙන්නේ නෑ බං. Take the bus. Go to Katukurunda. ඒකයි මොකද්ද කියන්නේ? You go to Katukurunda. Yes. Okay? Right. Simple. Yes, අන්තිමට ගොඩක් අය කියන්නේ අයියේ මං හරි කියුට් කියලා. කියුට් කියලා. එතකොට ඔයාට කොහොමද දැනෙන්නේ? සතුටුයි. ඒත් ඒ ඔයාලා බොරුවට කියනවද දන්නේ නෑනේ. ඔයා පිරිමි ළමයෙක්ව තෝරගද්දි මොන වගේ දේවල්ද බලන්නේ? ඒ අවුස්ස වෙන්න ඕන. ලස්සන වෙන්න ඕන. සුදු වෙන්න ඕන. හැබැයි එක දෙයක් තියෙනවා මට හරියන්නේ. සෙට් වෙන්නේ නැති එක. ඒ මොකද්ද? බොන්නේ නැති කොල්ලෙක් වෙන්න ඕන. ඕකේ. බොන කොල්ල 1000ක් මැද්දේ නොබොන කොල්ල තමයි සුපිරි කොල්ල..